ගත්තා. ඔව් ඇඳුමත්. මේ ඇඳුම ඇඳපු එකක් නෙවෙයි නෙවෙයි. මෙයා ඇඳලා එකක් නෙවෙයි නේ. මොකද අක්කේ මල්ලි? පොඩි. හරි බලබඩ ඉස්සෙල්ලාම. Best second mother. Second mother. මේ පැත්ත. ඒක තමයි. ඒක තමයි හරියන්නේ. මම කියන්නේ. ලස්සන මැටි. ඔයාලා දැක්කද? නෑ. අපිට අම්මලාට පෙන්නන්න එන ඉස්සෙල්ලා නෑ. අනේ. කො මට බලන්න. මොකද්ද? කෝ? අනේ ඔයා බලන්න. ඔයා ආ වෙඩින් දවසේ. කවදා ඔය ෆොටෝ එකක් තියෙනවා. නෑ. ආ දැන් තියෙන්නේ. ආ ලස්සනයි. වෙනස් කරන ඇඳුම නෑ මේ ඔයා ATM machine එක නේ මගේ. ඇඳුම ඒ හින්දා හැදුවේ මං. ඇඳුම වෙනස් කරන්න. ඇඳුම වෙනස් කරන්න. මේ ඇඳුම ඇඳපු එකක් නෙවෙයි නෙවෙයි. ඇයි මා ගැන මෙතරම් ආදරයක් හැමදාම මුමුණන්නේ ගැනදෝ පාවී ඇයි පාළුව මම අන්තිමට ළඟදී යක්කත් නෑ ඒක කොහොමද? චුට්ටක් මා ළඟ ඉන්නද ආයේ පොඩි කාලේ දැනුනේ ඉසිනෙහි අම්මා වගේ අක්කානේ..